උඹටත් ඒක ඇහිලා වාගේ ආවනේ. ඒ බිල්ල නටපන්. හිටපන් හිටපන් ඒ ඒ මේ ඔහොම ඉඳපන්. උඹ තිකිරිය දාපන්, අර සිලින්ගිය දාහන්. ඈ? ඒ දාපන්. සිලින්කිය දාහන්, සිලින්කිය. සිලිසිලි එක. නටපන්. සිලින්කි කියන්නේ ආ ඇටේ හොල්ලන එක නේ. කෝ එකෙක් නෑනේ, කෝ ඩීජේ ආ? ඔව් හිටි. කො මේ දාපන්. ඒ මට එකක් නෑනේ බං. පියානෝ ගහපන්. ඒ දෙක ගැලපෙනව ඈ. ඒකනේ බං. හදපන් ටික්ටොක් එක හදපන් මේ. මූ මේ උඹ ඒවෝ ඒ ඔහොම හිටපන්. ඔහොම හිටපන්, ඔහොම හිටපන්. අපිව කළු කරපන්. කොළු මේ. ඒ ඒ මං කළු කරා, ඔහොම හිටපන්. ඔහොම හිටපන්. මෙහෙම මෙහෙම කරා ආයේ. කළු කරාද බං? ආයේ මේ අන්න අම්මට හුඩු අන්න යකෝ ගැම්ම. අන්න ඇවිදිනවා. බිල්ලෝ ගැම්ම. ආ මෙහෙම. හරි හරි ලයිව් එක දාලා කොච්චර වෙලාද බලපන් දැන්. මට එහෙම බලන්න බෑ නේ අපිට. ඉවර වුණාම බලන්න මේ. ඒක වදලා. මට මොකද මීමැසි මොරේද බං? ඩීජේ උඹ දාපන්. උඹ අර පියානෝ එක ගහපන්. අනිත් එක දාපන්. ආ ඒ පියානෝ එක සෙට් වෙන්නේ. ඒක නෑ ඒක නෑ අර පිට එකක් දාපන්. පියානෝ එක නෙමෙයි අනිත් එක දාපන්. අර නටන එක බං. අනිත් එක දාපන්. ගිටාර් එක නේ. පියානෝ එකේ බාබා. වගේ. අර මේ දෙක නම් සුපිරියටම මැච් වෙනවා ඈ. ඔව් ඈ. ගිටාර් එක ගහපන් ඩීජේ. පියානෝ එක හරියන්නේ නෑ, ඒකේ සද්ද වැඩි. ඒක නෑ ඒක නිකන් වෙන ගෝන් ඈ. ආ ඒක සෙට් වෙනවා. එපා ඒතකොට අරක ඇහෙන්නේ නෑ බං. ඔව් බං ගිටාර් එකේ සද්ද විතරයි යන්නේ. එහෙනම් උඹ ඉතුරු නටන එක නටපන්. නෑ ජිගි ජිගිය දාපන්. ඌ බග් වෙලා තියෙන්නේ බං. හරිද? මැච් එක දාපු උඩින් ස්ටාර්ට් මේ කරන්න බෑ. මුලින් ඉඳන් පටන් ගමුද? මුලින් ඉඳන් පටන් ගමුද? අඩෝ කට්ටියම දීදි දැන් හරි. නවත්තපි ඕක. බග් වෙලා තිබ්බේ බං. මේ උඹ අර සිලිසිලි එක දාපන්. සිලිසිලිය දාපන්. ඔන්න එකයි එකයි තප්පර දෙනවා, තප්පර සිලි සිලි ගාන එක ඈ. එකයි. උඹ ඒවෝ දාපන් මේ. පොඩ්ඩක් ඉන්න ඔයාගේ තප්පරයක් දෙන්න මේ TikTok එක මේ වීඩියෝ ඩවුන්ලෝඩ් නෑ. කලමු කරපන් මේ ටා. තප්පරයක්. ඔව් ඔව් ඔහොම ඉඳපන් මූ මේව දානකන් ඉඳපන් බිල්ලෝ. අප කලබල වුණානේ. ඔව් ඔව්. දපන් ඇටේ පොඩ්ඩක් හොල්ලලා. ගැනම දාමු. තප්පරයක් ඉන්න මේ කිඩ් ඩවුන්ලෝඩ් වෙනවා. මේ කළු කරලම තියපන් සුදු කරන්න එපා ඈ. ඔව් ඈ ඔය කියන්නේ මොකද්ද දැන් දාන්නේ කොහොමද දාන්නේ? උඹ අර ඇටේ හොල්ලන එක ගනින්කෝ. අපෝ ඕක හරියන්නේ නෑ. ඕකට කළු වෙන්නේ නෑ බං. නෑ නෑ එනිකෝ තමයි. මේකට තුනට ගැන ඊට පස්සේ තුන ගණන් කරගෙන හිටපන්. එක කෝකද වෙන එකක් දාපන්. ඔය දාන එක තමයි. එකපාර දාපන්. නැත්තම් කලබල. ඔන්න 1 2 3. පොඩ්ඩක් ඉඳපන් පොඩ්ඩක් ඉඳපන් මගේ ටච් වෙන්නේ නෑ. ඉඳපන් ටච් වෙන්නේ නෑ. ඔන්න ඊට පස්සේ ඒ උඹ උඹත් ඔය ඇටේ හොල්ලන එක දාපන්. ටීජි මම මොකද්ද දාන්නේ? ඇටේ හොල්ලන එක බං. බිල්ලත් එක්ක. ඇටේ හොල්ලන එක. ඇටේ හොල්ලන එක? ඔව් මේක. මමත් ඇටේ හොල්ලන එකද? නෑ නෑ උඹ හරි අනිත් එක. ඔක්කොම නෑ නෑ අපි ඔක්කොම උඹ දාලා නටන බලමු. එක දාපන්. හරි ගැනපන් ගැනපන්. ඔන්න 1 2 3. අන්න. ඒ මම වෙන එකක් දාන්න තිබ්බේ බං. ඒවා එතකොට වැඩක් නෑ. ඔව් අර වෙයි සද්ද වැඩි. ආ. අර මේක කළුම කරපන්. ඒකේ රටාවක් MP4 එක තමයි සුපිරිම කළු වෙන්නේ. අර බලපන්. MP40 ඉවර වෙනකම් ඉඳපන්. එතකොට ගන්න පුළුවන් තප්පර 20ක විතර මේක කෑල්ල. සුපිරි. සුපිරි. සුපිරිය ඩිටෙක්ට් එකක් ගන්නකො දැන් හදලා දෙන්න නේම. දාලා බලමු ආ. ඒක වට්ට. C O R A. මේ මෙහෙම කරමු හරිද? අහනවකෝ මේ බිල්ල දානවා මේ ගිටාර් එක හරිද? ඒ ගිට ඒවා දාපුවම සද්දේ නෑ බං. ඔක්කොම දාපුවම සද්දේ ඒක දැම්මම ගිටාර් එකේ සද්ද වැඩි. හදාගන්න. ටික්ටොක් එකක් දාන්න. ඕකේ? 1 2 මේක මේක එකක් දාන්න ඈ. හරි. 1 2 3. ඔහොම හිටපන්. ඔහොම හිටපන්. ඔය ඇටුවේ TikTok..